ඔයා විශ්වාස කරනවද සින්දුවක් අප්ලෝඩ් කරලා $11,000කට වඩා හොයන්න පුළුවන් කියලා. එහෙම හොයපු කට්ටිය ඉන්නවා, ප්‍රූෆ් තියෙනවා. මම ඔයාලට ඉස්සරහට පෙන්නන්නම්. අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද මේ LoFi music use කරලා අඩුම තරමේ $1000කටවත් එහා හොයන්න පුළුවන් ඉන්කම් එකක්, පැසිව් ඉන්කම් එකක් ජෙනරේට් කරගන්න විදිය. මම YouTube එකේ උඩ පල්ලෙහා යනකොට මට මෙන්න මේ YouTube channel එක හම්බුණා. ඉතින් ඔයාලට හිතා ගන්නවත් පුළුවන්ද මෙච්චර views යන්න මෙයා මොනවද අප්ලෝඩ් කරන්න කියලා. මෙයා අප්ලෝඩ් කරන්නේ LoFi musics. ඉතින් මෙන්න මේ LoFi musics අප්ලෝඩ් කරලා මෙයා earn කරනවා $11,000කටත් වැඩිය. පෙන්නන්නද මම ඔයාලට ඒක. මේ තියෙන්නේ මම මේ link එක copy කරගෙන ගිහිල්ලා social blade එකේ paste කරාට පස්සේ ඒකෙන් පෙන්වන result එක. ඉතින් අපි ගමු අවම ප්‍රමාණය $11,000කටත් වඩා ප්‍රමාණයක් මෙයා මාසෙකට earn කරනවා. ඇයි අපිට බැරිද මේක කරන්න පුළුවන්? මේක ලේසියෙන්ම කරන්න පුළුවන් අපිට AI එකක් use කරලා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු කොහොමද මේ AI එකක් use කරලා මේ වගේ LoFi music generate කරන්නේ copyright claim නැතුව, කොහොමද මේක upload කරන්නේ, කොහොමද videos create කරන්නේ කියලා. right. ඉතින් ඔයාලට වෙනවා ඉස්සෙල්ලාම යන්න මෙන්න මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එකේ නම තමයි boober.com කියන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එක use කරලා LoFi musics create කරගන්න copyright claims නැතුව. ඉතින් මේක ඔයාලට subscriptions වගේම free version එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට free version එකෙන් දවස් 25ක් දවසට විනාඩි 30 ගානේ LoFi musics create කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒක ඇති නම් ඔයාලට පුළුවන් free version එක select කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලට මේ වගේ subscription එකකට යන්න. ඉතින් ඔයාලට සරලව මේකට log වෙන්න තියෙන්නේ. log වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් generate track now කියලා option එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේක select කරගන්න. මේක select කරලා ඔයාලට පුළුවන් මෙතනින් select කරගන්න mode එකක්. ඒ වගේම මෙතන LoFi කියලා select කරගෙන අනිත් details ටිකත් මම මේ fill කරන විදිහට ඔයාලට fill කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතෙන්ට දෙන්න පුළුවන් time duration එකක්. ඉතින් මෙතන ඔයාලට විනාඩි 30ක් යනකම් දෙන්න පුළුවන්. දවසකට විනාඩි 30ක් උපරිම ඔයාලට create කරගන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්ට විනාඩි 10ක් enter කරගන්නවා. enter කරලා create කරගන්නවා මෙන්න මේ LoFi music එක. ඉතින් දැන් ඔයාලට තියෙනවා ඔයාටම කියලා copyright claim නැති සුපිරි LoFi music එකක්. ඉතින් තප්පර කිහිපයක් ඇතුළත ඔයාට මේ වගේ LoFi music එකක් create වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ මේ LoFi music එක download කරගන්න එක විතරයි. ඉතින් ඔයාට කැමති නම් මෙතන තියලා අහලා පොඩි ආතල්ලයක් අරගෙනම download කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට direct download කරගන්නත් පුළුවන්. ඉතින් download button එක touch කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ YouTube channel එකේ link එක මෙන්න මෙතෙන්ට enter කරන්න එනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ YouTube channel link එක මෙතෙන්ට enter කරගන්න මේ music එකේ license ඔයාගේ YouTube channel එකට ගන්න. ඉතින් ඔයාට මේ විදිහට ඔයාගේ YouTube channel එකේ link එක enter කරලා continue ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේක download කරගන්න. ඉතින් ඔයාට මේ වගේ zip file එකක් තමයි download වෙන්නේ. මේ zip file එකේ ඔයාට අවශ්‍ය license ඒ වගේම music එක include වෙනවා. ඉතින් ඔයාට පුළුවන් අවශ්‍ය වුණොත් YouTube එකේ copyright claim එකක් වැදුනොත් ඔයාට පුළුවන් license apply කරලා copyright claim එක remove කරගන්න. ඉතින් අපි අපේ වීඩියෝ එකට අවශ්‍ය සින්දුව create කරගෙන ඉවරයි. එහෙම නැත්නම් LoFi music එක create කරගෙන ඉවරයි. ඉතින් ඊළඟ step එක තමයි ඔයා යන්න ඕන leonardo.ai කියන website එකට. ඔයාට පුළුවන් මේකෙන් images generate කරගන්න AI එක use කරලා. ඉතින් මගේ videos කලින්ම ඉඳන් බලලා කෙනෙක් නම් ඔයා දන්නවා leonardo.ai එකෙන් කොහොමද අපි වැඩ ගන්න කියලා. ඉතින් මේක free tool එකක්. ඉතින් ඔයාට පුළුවන් coins තියෙන 150ක් සාමාන්‍යයෙන් photos ඔයාට generate කරගන්න පුළුවන්. ඒ coins ටික ඉවර වෙනකන්. ඉතින් මේකේ coins daily 150 ගානේ ඔයාට හැමදාම හම්බ වෙනවා. ඉතින් ඔයාගේ email එකක් තියෙනවා නම් ඔයාට මේකට සරලවම log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් sign up වෙන්න පුළුවන්. sign up වුණාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ image එක generate කරගන්න. ඉතින් මෙන්න මෙතෙන්ට ඔයාට පුළුවන් prompt එක දෙන්න. මම prompt එක විදියට මෙතෙන්ට enter කරගන්නවා create anime girl reading books with cat. ඔය වගේ details ටිකක් දාලා ඔයාට කැමති විදියට මෙතනින් images generate කරගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා negative prompt enable කරන්න. ඔයාට පුළුවන් ඒක enable කරලා no text කියන එක type කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් එකපාරට generate වෙන්න ඕන images ගන්න දෙකක් විදියට වෙනස් කරලා මේකේ size එක 16:9ට change කරගන්න ඕන. දැන් ඔයාට පුළුවන් ඔයා කැමති image එකක් generate කරගන්න. ඔයාට set වෙන එකක් එනකන් ඔයාට පුළුවන් මේක regenerate කරන්න. හැබැයි coin 150 ඉවර වෙනකම් විතරයි. ඉතින් guys දැන් අපේ අවශ්‍ය කරන audio එක වගේම image එක create කරගෙන ඉවරයි. දැන් තියෙන්නේ මේ දෙක bind කරන එක තමයි. ඉතින් ඔයාලට පුළුවන් canva.com එකට යන්න. canva.com එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් search bar එක. search bar එකේ ඔයාලට පුළුවන් search කරගන්න YouTube videos කියලා. ඉතින් මේ විදිහට search කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා blank space කියලා. ඉතින් මේ blank space කියන එක ඔයාලට පුළුවන් select කරගන්න. සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ blank space එකක් බලා ගන්න පුළුවන්.
right දැන් ඔයාලට පුළුවන් leonardo.ai එකෙන් download කරගත්තු image එක මෙන්න මේ blank space එකට drag and drop කරන්න. ඉතින් drag and drop කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සනට image එක add වෙනවා. දැන් ඔයාලට පුළුවන් වගේ frame එකේ size එකට image එක adjust කරගන්න. ඉතින් adjust කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ audio එකත් මෙතෙන්ට ඇදලා දාගන්න. ඉතින් image එකේ size එකට තමයි audio එක open වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් සරලවම පරණ images load කරන විදිහටම තමයි මේ audio එකත් upload කරන්න වෙන්නේ. ඉතින් upload කරගත්තට පස්සේ timeline එකට ඔයාලට පුළුවන් මේ audio එක ඇදලා දාගන්න. දාගත්තට පස්සේ image එකේ size එකට තමයි මේක adjust වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් image එකේ length එක වැඩි කරගන්න. එතකොටම audio එක full length එකට හැදෙනවා. ඉතින් මේ විදිහට full length එකට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක export කරන්න. ඉතින් මේ වගේ output එකක් තමයි ඔයාලට බලා ගන්න වෙන්නේ export කරාට පස්සේ. ඔයාට කරන්න තියෙන්නේ දැන් මේක YouTube වීඩියෝ එකක් විදියට YouTube එකට අප්ලෝඩ් කරන එක විතරයි. ඉතින් ඔයාට මේකට කරන්න තියෙන සරල ස්ටෙප්ස් ටිකක් මම කලින් ගෙනල්ලා ඇති වීඩියෝස් ටිකක් මේ විදියම නිචර්ස් ගැන. ඉතින් ඔයාට පුළුවන් ඒව try කරලා බලන්න. ඔයාට පුළුවන් මේක try කරලා බලන්න. දැන්ම පටන් ගන්න YouTube channel එකක් ඔයාට පුළුවන් හොඳ output එකක් ගන්න මාස 2-3ක් ඇතුළත. ඉතින් ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මේ වගේ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න. ඉතින් අදට ගිහින් එන්නම් මේ වගේ වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙමු.